ඕක අරගෙන ගහගනින් පුකේ. Oh my God. මං ඔයාට ආදරේනේ. මං ඔයාට උම්මා. මං ඔයාට අල ගෙනල්ලා දෙන්නම්. Oh my God. තෝ මගෙන් බණ අහන්න ආවද? Oh my God. මාර බඩුවක් නේ මහත්තයා. බයින පල්ලෙහාට. බයින පල්ලෙහාට. දැන් සැපට ඔබ hello. Oh my God. ඔයාලා ඇත්ත මේක කාලා කාලා බිමත් සේරම කන්න රටම කන්න ආවද ලෝකෙම කන්න මරව ගන්න එපා තොපි. Oh my God. TikTok කරන කලංගිලා හොඳින් මතක තියාගත යුතුයි. මීට පස්සේ එන්න බෑ බාගෙට රෙදි ඇඳගෙන නම් TikTok කරන්න. හොඳින් මතක තියාගෙන එහෙම ආවොත් තමුන්ලගේ ඉතුරු රෙදි ටිකක් නැතුව දඟලවනවා ගමන් ගමටම පේන්න. හොඳින් මතක තියාගෙන යන්න. හරියට TikTok කරන්න ඇවිල්ලා හෙළුවෙන් නෙමෙයි. රෙදි ඇඳගෙන එන්න. Oh my God. කනවා තෝ කනවා මරාගෙන කන දැනගන්න. හැමිනෙනවා. අදස් ගන්න පුළුවන් නම් මන කොච්චර පුළුවන්ද? කෑවා. Oh my God. කෑව කරදරයක් වුණා නේ. මල්ලි ඇල්ලට යන්නේ මොන පැත්තෙන්ද? රාවණ ඇල්ල රාවණ ඇල්ල. මෙහෙද? මෙහෙටනේ? Thank you ඈ. ඔයා බයිලා කතා කරන්න එපා. Oh my God. Oh my God. ඒ ගහන්න නෑනේ. මුන් නෑ ටෝක් විතරයි නේ කරේ. ගහන්න එන්නේ උකා මාර බඩුව මෙයා. ඌ ගහනවනේ. Oh my God. යකෝ මට ඔළුව උස්සන්නම නෑ ඔළුව උස්සන්නම නෑ. Oh my God. ඔය එක ගමනක් දෙකක් ආතල් ගත්තට කමක් නෑ. දිගින් දිගටම එන්න එපා. හොඳින් මතක තියාගන්න ඕන. ආතල් ආතල් ගනියව් ගමනක් හමාරක්. Oh my God. ටන් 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 ටන්. ඔය යකෝ ටන් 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 ගානා ගෝනාන වේරෝ. මම හොටේ ළඟ. යකෝ උඹ බඩු උඩ නැගලා පොර ගහනකොට මේ කතාව කියනවා ඔය කතාව කහන්නේ. ලොල්ලගේ වැඩේ කරන්න එපා. ලොල්ලා ගන්න එක ඇවිල්ලා ඇමරිකාවේ ඉන්නේ. දැන් ලංකාවේ ඉන්නේ..